ආයුබෝවන්, මම ශාදිනී උනෝදයා ගිරාන්දුරුකෝට්ටේ මධ්‍ය මහා විද්‍යාලයේ සුසර මාධ්‍ය ඒකකයේ වෙනුවෙන් 2026 ලංකාපුර හටනේ මහා ක්‍රිකට් සංග්‍රාමයේ සියලු බරපැන් කටයුතු සහ සංවිධාන කටයුතු වල වගකීම හිස මත දරාගත් ගිරාන්දුරුකෝට්ටේ මධ්‍ය මහා විද්‍යාලයේ ආදි ශිෂ්‍ය සංගමයේ ගරු ලේකම් කසුන් ලක්මාල් ලියනාරච්චි මැතිතුමන් මේ මොහොතේ අප සමග සජීවීව සම්බන්ධ වෙනවා. ආයුබෝවන් ලේකම්තුමනි. ආයුබෝවන් දුව. මෙවර ලංකාපුර හටන මේ තරම් උසස් අයුරින් සූදානම් කරන්නට ඔබතුමන්ලා කරපු ඒ දැවැන්ත කැපකිරීම පිළිබඳ අපට යමක් කිව හැකිද? විශේෂයෙන්ම ආදි ශිෂ්‍ය සංගමයේ නිල Facebook පිටුව හරහා මෙලෙස සජීවීව ලෝකය සමග සම්බන්ධ වෙමින් ගිරිදුර මව්ගේ උන්නතිය වෙනුවෙන් ඔබ සංගමයේ සිදු කරන මේ සත්කාරය පිළිබඳ අපට පොඩි විස්තරයක් කළොත්. ඇත්තෙන්ම ගිය අවුරුද්දේ අපි ලංකාපුර හටන පළවෙනි අදියර මහියංගන ජාතික පාසලේ සත්කාරත්වයෙන් පැවතුණා. ඒ දවසේම තමයි අපි හිතාගත්තේ ඊළඟ සත්කාරකත්වය එනකොට අපි කොයි විදියටද සංවිධානය කරන්න කියලා. ඒ සංවිධානය කිරීමේදී වැදගත්ම කර්තව්‍ය තියෙන්නේ මාධ්‍ය. ඒ හින්දා අපි පළවෙනි වතාවට පළවෙනියටම උත්සාහ කරේ විද්‍යාලීය සුසර මාධ්‍ය ඒකකය තමයි බලගන්වන්න. ඒ අනුව අපි සුසර මාධ්‍ය ඒකකය බලගැන්වීමේ කටයුතු සිදු කරා. අපේ මාධ්‍ය විෂය භාර අපේ සුරේඛා ගුරුතුමිය මේ කර්තව්‍යයේදී ගොඩක් දායක වුණා. ඒ වගේම විද්‍යාලීය ඔබ වැනි මාධ්‍ය ඒකකයේ දරු දරුයන්ගේ නොමද සහාය තමයි අද මේ වගේ වැඩක් සාර්ථකව කරගෙන යාමට අපිට මාධ්‍ය සත්කාරකත්වයෙන් දැනුම්වත් කිරීම හරහා කර ගැනීමට හැකි වුණේ. මේ කාර්යබහුල අවස්ථාවේ අපේ ආරාධනය පිළිගෙන අප සමග වටිනා අදහස් බෙදාගත් ගරු ලේකම්තුමනි ඔබට බෙහෙවින් ස්තුතියි.